right guys, ඉතින් SL trading next day නද ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ BTC ගැන හරිම සිනාරියෝ එහෙම නැත්නම් logical scenario දෙන එකම group එක තමයි SL trading next day. ඉතින් අදත් ඇවිල්ලා තියෙනවා අපි කතා කරන්න BTC scenario එකක් ගැන. ඉතින් ගොඩ දවසකට පස්සේ ආවේ. ඉතින් පළවෙනි හේතුව තමයි ඉතින් අපේ ප්‍රීමියම් ගෲප් එකත් එක්ක අපි පොඩ්ඩක් බිසි වෙලා ඉන්නවා. ඉතින් මේ දවස්වල ස්කැල්ප් ඒ වගේම අපේ ස්පොට් එන්ට්‍රි රයිට් මේ තියෙන ඔයගොල්ලෝ දකින්නේ OMG එකේ ස්පොට් එන්ට්‍රි එක ප්‍රොෆිට් 137ක් තියෙනවා. රුණේ එක ප්‍රොෆිට් එක 200ක් තියෙනවා අපේ එන්ට්‍රි එකේ රයිට්. ඉතින් මේකත් එක්ක මම චුට්ටක් බිසි වෙලා හිටියා. සහ අනිත් හේතුව තමයි මම දැන් ඉන්න තැන පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් නොයිස් එක වැඩි. ඉතින් වීඩියෝ එකක් කරන්න ගියාම පොඩ්ඩක් විතර ප්‍රශ්නයක් වෙනවා රයිට්. ඉතින් අපි අද කතා කරන්න යන්නේ සිනාරියෝ ගොඩක් තියෙනවා කතා කරන්න. ඉතින් සිනාරියෝ ඔක්කොම එකපාර කතා කරොත් මේක පොඩ්ඩක් බෝරින් වෙන්න ඉඩ තියෙනවා රයිට්. ඉතින් ඒකින්ද අපි ෂෝට් ටර්ම් සිනාරියෝ සහ සිම්පල් ටෙක්නිකල් ඇනලයිස් පැත්තෙන් තමයි කතා කරන්න යන්නේ රයිට්. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඉතින් මම මෙතන සිනාරියෝ එතකොට 30 minutes වල සිනාරියෝ එක 30 minutes වල සිනාරියෝ දෙක 30 minutes වල සිනාරියෝ තුන ඔන්න ඔය වගේ ගොඩක් මම ස්ටැක් කරගෙන තියෙනවා. ඉතින් මේ ඔක්කොම පෙන්වන්න ගියොත් සෑහෙන වෙලාවක් යනවා. ඉතින් මම පළවෙනි සිනාරියෝ එක නිකම්ම පෙන්වන්නම්. හිතන විදිහට C එක long gate තුන ඒ කියන්නේ C එක extension එකක් තිබුණු C එකක් ඉවර වුණා කියලා කියන්න පුළුවන් මට. නමුත් ඉවර වෙලා අපි ඔයගොල්ලෝ දන්නම් correction එකක් right ABC correction එකක් right ABC correction එකක් ඉවර වුණාම අපිට එතනින් පටන් ගන්න ඕනි මොකද්ද impulse එකක් right impulse එකක් පටන් ගන්න ඕනි right. ඒ කියන්නේ 5 way structure එකක් පටන් ගන්න ඕනේ අපිට එතන ඉඳන්. නමුත් ඔයගලන් පේනවා ABC දැන් මම C එක ඉවර වුණ truncated fifth එක ඉවර වුණ තැන මෙතන මාක් කරලා තියෙනවා. එතන ඉඳන් ඔයගලන්ට ගිහලා දෙනවා wave 3යි ගිහලා දෙනවා right wave 3යි ගිහලා තියෙනවා. එතකොට ඔයගලන් මෙතන පේනවා එතකොට තව wave 3ක් ගිහලා දෙනවා right. ඒ ABC correction එකක් ගිහලා තව wave 3ක් ගියාම මොකද්ද වෙන්නේ? මේක සම්පූර්ණ මේ ලෙග් එක සම්පූර්ණ W එකක් වෙනවා. මේක X එකක් වෙනවා. ඊට පස්සේ Y එකක් ආපහු පල්ලහැට එනවා right. ඉතින් ඒක තමයි පළවෙනි සිනාරියෝ එක right. පළවෙනි සිනාරියෝ එක මේ තියෙන වේව් එක X එකක් කියන එක right. X එකක් කියන එක ඔයගොල්ලන්ට visually බලුවොත් පේනවා වේව් තුනකින් ගිහලා තියෙන්නේ right. එතකොට X එකේ ඉඳලා Y එකට අපිට තව ABC එකක් එන්න ඕනේ right. ඒතර ABC එකේ මෙන්න මේ B wave එක තමයි ඔන්නෝම overlap වෙවි යන්නේ කියලා මට හිතෙන්නේ right. ඉතින් A එකේ ඉඳලා wave තුනක් යන්න ඕනේ B එක හැදෙන්න. එතකොට A B මෙන්න මේ C එක diagonal එකක් තමයි මේ යන්නේ කියලා මට හිතුනේ right. එතකොට ආපහු Y එක හැදෙන්න අන්තිම C leg එකේ එහෙම නැත්නම් අන්තිම wave පහ එනවා පල්ලහැට right. ඉතින් simple technical analysis පැත්තෙන් මම කතා කරන්නම් ඊළඟට. එතකොට දැන් මෙතන ඉඳලා එන්න ඕනේ Y එක හැදෙන්න ABC එකක් තව නේද? එතකොට ABC එකක් ඔන්න ඔහම එන්න ඕනේ. දැන් අපිට B එක හැදීගෙන තියෙනවා. එතකොට C එක අපිට එන්න ඕනේ මෙන්න මෙහෙම wave පහක් right. ඔන්න ඔහම පහක් එන්න ඕනේ කොහොම හරි right. ඒක diagonal එකක් වේද කොහොම වේද කියලා තාම තින්න ගන්න බෑ. ඒතකොට මේක ඔප්පු ගන්න simple technical analysis වලින් බලමු අපිට මොනවද කියන්න තියෙන්නේ කියලා right. දැනට මම scenario එක වහගන්නම්. වහලා අපි යනවා 30 minutes වලට right. 30 minutes වලට ඔයගොල්ලන් ගියාට පස්සේ පේනවා මෙන්න මේ wave එක right. මෙන්න මේ wave එක අපිට channel එකක් ඇතුළට දාන්න පුළුවන් right. මම channel එකකින්ම කරන්න right. එතකොට දැන් මේ trend එක උඩටනේ යන්නේ. ඒතර අපිට පල්ලහැ තියෙන්නේ complete වෙච්ච point නේද? ඒතර පල්ලහැ complete වෙච්ච point ටික අපි ඔන්නෝම
එකතු කරපුවාම උඩ අපිට ට්‍රෙන්ඩ් ලයින් එක දෙනවා හරි ගානට ඔක්කොම එතකොට ටච් වෙනවා රයිට් 50 කම්ප්ලීට් වෙච්ච පොයින්ට් වලට අපි ඇන්දේ රයිට් එතන ඕගොල්ලන්ට පේනවා මේක channel එකක් ඇතුලේ තමයි දුවලා තියෙන්නේ රයිට් ඉතින් මේ channel එකක් ඇතුලේ දුවන එක ගොඩක් වෙලාට corrective move එකක් වෙන්න පුළුවන් රයිට් corrective move එකක් වෙන්න පුළුවන් නම් nature එකක් තමයි diagonal එකක උනත් තියෙනවා අපි කතා කරා diagonal ගැන මගේ tutorial එක බලන්න diagonal වල corrective ලක්ෂණ තියෙනවා right corrective ලක්ෂණ තියෙනවා ඉතින් මේක ඇතුලේ බලන්න හරිම choppy දැන් මේ overlap ගොඩාක් තියෙනවා කිසිම price action එකක් නෑ double bottomද එතකොට head and shoulder දානම් මනම් කිසිම price action එකක් නෑ pattern එකක් කිසිම දෙයක් නෑ මේක overlap වෙවි යන්න තියෙනවා ඉතින් මේක ගොඩක් වෙලාට මෙන්න මේ වගේ overlap sequence එකක් අනිවාර්යෙන්ම පල්ලහැට correct වෙනවා උඩට යන overlap sequence එකක් පල්ලහැට correct වෙනවා සහ පල්ලහැට යන overlap sequence එකක් උඩට correct වෙනවා ඉතින් ඒක පෙන්වන්න හොඳම උදාහරණය තමයි මම channel එක දැනට අයින් කරගන්නම් මෙන්න මෙතන අපි ගත්තු scalp එක මෙන්න මේ තියෙන පල්ලහැට යන overlap sequence එක බලන්න හොඳට right ඉතින් overlap වෙලා කියන්නේ මෙන්න මේ wave එක මේ තියෙන්නේ lower low එක ඒ lower low එක පාස් කරගෙන තව lower low එකක් ගිහිල්ලා තියෙනවා right ඊට පස්සේ මේ lower low එක පාස් කරගෙන මේ තව lower low එකක් ගිහිල්ලා තියෙනවා. එතන මේක overlap sequence එකක් right overlap sequence එකක් උඩට correct වෙච්ච අවස්ථාව තමයි මේ තියෙන්නේ. පහළට ගිය overlap sequence එකක් උඩට correct වෙච්ච අවස්ථාව right ඉතින් මේකේ අපිට හොඳ scalp එකක් තිබුණා. මෙතන එකක් අපි අල්ලන්න ගිහිල්ලා loss එකක් වුණා 1.3ක් විතර මම හිතන්නේ එතකොට 10x වලින් බැලුවොත් 13ක විතර loss එකක් නමුත් අපි හරි වෙලාවට අල්ලගත්තා right අපි මෙතන මේකත් අපි trade කරා right මේකත් trade කරා අපි මට මේක දාන්න බැරුව ගිහිල්ලා මේකත් trade කරා මේකත් long කරා මේකත් long කරා right ඊයේත් අපිට පොඩි long ගන්න අවස්ථාවක් තිබුණා නමුත් ඒක පොඩ්ඩක් විතර කැඩල් සහගත තත්ත්වයක් තිබුණ හින්දා සහ ස්ටොප් ලොස් එකක් තියන්න මට හරියම තැනක් තිබුණ නැති හින්දා මම ඒක ලොන් කරේ නැහැ රයිට් ඉතින් ඕගලන්ට පේනවා ඉතින් chart එකේ අපි දැනට හතරක් විතර දැන් මෙහෙ බැලුවොත් අපිට මෙහෙත් හොයාගන්න පුළුවන් නමුත් sorry මේක නෙමෙයි මෙන්න මේක රයිට් මට තාතුනේ රයිට් මෙන්න මේක අපි ෂෝට් කරා රයිට් ඊට පස්සේ ඔයගලන්ට පේන chart එකේ අපි හතර වතාවක් scalp කරලා තියෙනවා right scalp කරලා තියෙනවා ඉතින් අපි කලින් කතා කරපු scenario එකට ගියොත් ඉතින් overlap sequence එකක් පල්ලහැට යන overlap sequence එකක් උඩට correct වුණ අවස්ථාව නම් overall බලපෑම අපිට මොකද්ද තියෙන්නේ උඩට යන overlap sequence එකක් right උඩට යන overlap sequence එකක් මේ තියෙන්නේ right කලින් channel එක දාලා පෙන්නනවා right එතකොට මේක පල්ලහැලි correct වෙන්න තියෙන අවස්ථාව වැඩි නමුත් මේක channel එක ඇතුලේ දුවනකම් අපි channel එක බලන්න channel එක දෙපැත්තේ වැඩි තිබිලා තියෙනවා right එතකොට අපිට හිතන්න පුළුවන් මෙතන මේ channel එක මෙතනින් ආවේ නැති හින්දා මෙතන සමහර විට වදී කියලා right වැදිලා පල්ලහැට එයි කියලා right මේ channel එක කැඩෙනකම් මේක channel එක ඇතුලේ දුවන්න ගොඩාක් chances තියෙනවා නමුත් මේක අපි කියන්නේ trading terms වල කියන්නේ late long කියලා. ඉතින් late long එකක් ගන්න නම් stop loss එක හරියම tight තියෙනවා. ඒ කියන්නේ මේ long ගන්න තිබුණොත් හොඳම තැන තමයි මෙතන. ඉතින් මෙතන බැරුව ගිය හින්දා අපි මේවල ගන්න longs වලට කියන්නේ late long කියලා. ඉතින් late long එකක් කරන්න ගොඩාක් tight stop loss එකක් තියෙනවනේ. හොඳ risk management එකක් තියෙන්නත් ඕනේ. right ඉතින් මේක ගොඩක් වෙලාට පල්ලහැට correct වෙයි කියන බලාපොරොත්තුව තමයි මට තියෙන්නේ සහ ඊයේ පෙරේදා අපි හොඳ scalp එකකට ගියා ඒ scalp දැන් මෙන්න මේක වෙන්න ඕන මෙන්න මේ scalp එක වෙන්න ඕන ඒ scalp එක යන්න කලින් ආපු දෙයක් තිබුණා අපේ public group එකේ
මම එක පෙන්නන්නම් මම පොල් එකක් දාලා ස්කැල්ප් එක කවුද කරපු ස්කැල්ප් එකක්ද දිනේ නම් එක මාර්තු 21 නේ රයිට් මාර්තු 21 මම දැන් නම් පොල් එක වෙනස් වෙලා පොල් එකක් දාලා මම ස්කැල්ප් එක ගන්න කලින් ඇහව කට්ටියගෙන් what are you up to do today ඉතින් 53ක් ෂෝටින් කියලා දාලා තිබුණා රයිට් 53 ෂෝටින් කියලා දාලා තිබුණා ඊට පස්සේ ඔයගලන්ට පේනවා එදාම දුන්නු ස්කැල්ප් එක තමයි අපි මේ ලොං ස්කැල්ප් එක. ඉතින් අපි එදා ලොං කරා ටාගට් මම හිතන්නේ ඔක්කොම වැදුනා. රයිට් ඔක්කොම වැදුනා මේ තින්නේ. ඒකේ වැදුණු ටාගට් තමයි මම හිතන්නේ මේක වෙන්න ඕනේ මට මතක විදිහට ඔක්කොම වැදුනා. ඉතින් ඒ මේකෙන් තේරෙන දේ තමයි ගොඩක් දෙනෙක්ට මේක ඇනලයිස් තාමත් හරියට බෑ කියන එක රයිට් තාමත් හරියට බෑ කියන එක තමයි මේකෙන් ගොඩක්ම මට තේරෙන දේ රයිට් ඉතින් ඒකෙන්ද අපි පොඩ්ඩක් ඉස්සරහට අපි පොඩ්ඩක් මේ තියෙන ටාගට් ඔක්කොම වැදුන අවස්ථාව අපි මේ තියෙන්නේ අපේ එන්ට්‍රි එක රයිට් එන්ට්‍රි එක සහ ටාගට් ඔක්කොම වැදුණු අවස්ථාව රයිට් ඉතින් අපි ඉස්සරහට පොඩ්ඩක් මේක අපේ එඩියුකේෂන් පැත්ත පොඩ්ඩක් තවදුරටත් ශක්තිමත් කරලා කරන්න බලාපොරොත්තු වෙනවා මොකද අර උණ වැඩින් පස්සේ රයිට් ඉතින් මෙන්න මේ ස්කැල්ප් එක ගන්න කලින් මම මාර්තු 19 වෙනිදා දාලා තිබෙන සිනාරියක මෙන්න මේ වගේ සිනාරියයක් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ තව ටිකක් උඩට යයි කියලා මේ මෙතන තියෙනවා ස්කේල් එකට ඇඳලා නැහැ නමුත් මොන හරි දෙයක් වෙන්න කලින් 42 43 ටච් කරයි කියන එක ඉතින් අපි මේක දාලා නිකන් දින අපි මේකට අනුව අපි ට්‍රේඩ් එක ගත්තා ඉතින් ට්‍රේඩ් එක හොඳ ස්කැල්ප් එකක් වුණා රයිට් ඉතින් ඔයගොල්ලන්ට පේනවා අපි GMT එහෙම ඒ ඇතුළත ෂෝට් කරලා තියෙනවා ඒකෙත් ප්‍රොෆිට් තියෙනවා ඒ වගේම මේ අපේ PNL එක මම හිතන්නේ පෙබරවාරි රයිට් පෙබරවාරි පළවෙනිදා ඉඳන් 28 වෙනකම් ට්‍රේඩ් 28ක් දීලා තියෙනවා 28න් 21ක් බින්ස් තියෙනවා ඒ වගේම ප්‍රොෆිට් එක ඔයගොල්ලන්ට තියෙනවා 10x වලින් ප්‍රොෆිට් එක සහ ලොස් එක 20x වලින් ප්‍රොෆිට් එක සහ ලොස් එක රයිට් ඒ වගේම හොඳ අපිට හොඳ ස්පොට් ට්‍රේඩ් දෙකක්ම යන්න පුළුවන් වුණා පළවෙනි ස්පොට් එක අපේ හොඳ රුණේ එක කලින් වතාවක් අපි ස්විං කරා ඒකෙත් හොඳ ප්‍රොෆිට් එකක් තියෙනවා 200ක ප්‍රොෆිට් එකක් තියෙනවා නමුත් මේක මේ පාර අපි ස්පොට් කරේ මේකේ 200ක ප්‍රොෆිට් එකක් තියෙනවා රයිට් මේක 200 ප්‍රොෆිට් එකක් තියෙන්නේ ලොග් chart එකේ right log chart එකේ 200ක ප්‍රොෆිට් එකක් තියෙන්නේ මේ එතකොට මේක 1x right මේක 1x 200ක ප්‍රොෆිට් එකක් right ඊට පස්සේ OMG මම හිතන්නේ OMG ප්‍රොෆිට් උනා අපේ 134යි නේ තාම 134යි තාම ටාගට් 1 එක මේ 134 අපේ ටාගට් 1 එක විතරයි ඉතින් අපි දන්නවා මේක කොහෙද යන්න ඉඩ තියෙන්නේ කියලා right ඉතින් දැන් අපි කතා කර ඉද්දි මම කියපු කාරණේ මම හිතන්නේ මේකින් පාතිනවා මේක තව ටිකක් උඩට යන එක මම එක්ස්පෙක්ට් කරා ඒකයි අපි මෙතන ෂෝට් කරේ නැති ඊයේ මම කට්ටියට ගිහින් හිටියා මෙතන ෂෝට් ගන්න පුළුවන් කියලා නමුත් අපි ෂෝට් කරේ නෑ මොකද මේක තිබුණේ හරියම අවදානම් තැනක right ඉතින් උඩින් තව ටිකක් ෂෝට් ගන්න පුළුවන්ද කියලා කන්ෆර්මේෂන් එකක් එයිද කියලා බලන්න ඕනේ ඉතින් මේකත් මේ වීඩියෝ එකත් එක්ක ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති අපේ පබ්ලික් ගෲප් එකේ ලින්ක් එක ඉතින් අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න අපේ ඉස්සරහට ගොඩක් এডুকেෂනල් ස්ටෆ් දාන්න බලාපොරොත්තු වෙනවා ඉතින් ඒකින්ද right එහෙමනම් මේ වීඩියෝ එකෙන් ගිහින් එන්න බොහොම ස්තුතියි